ඔව්. ඔයාලා හැමදෙනාම මම මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අපි අද කරන්න ලෑස්ති වෙන්නේ අපි මේ රිවිෂන් පාඩම් මාලාවක් පටන් ගත්තා. ඔයාලා දන්නවා. ඒකම මම මේ ඉස්සෙල්ලා වීඩියෝ එකේ ඔයාලට නම් ගිහිල්ලා බලන්න පුළුවන්. 2015 A level paper එක ICT paper එක අපි ඩිස්කස් කරන්න පටන් ගත්තා. ඒකේ MCQ පළවෙනි ප්‍රශ්න 10 අපි ඉවැලුවේට් කරා. ඒක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඒකම අද අපි පටන් ගන්නවා. ඒ 2015 පාඩම් 2015 paper එකේ දෙවනි කොටස. මම මෙතනදී බලාපොරොත්තු වෙනවා 11 වෙනි ප්‍රශ්නේ ඉඳලා 30 වෙනි ප්‍රශ්න වෙනකම් ඩිස්කස් කරන්න. හරි අපි බලමු. 11 වෙනි ප්‍රශ්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් තිරේ. Consider the following combinatory circuit implemented using universal gates. එතකොට මෙතනදී combined logic circuit එකක් තියෙන්නේ. ඒක combination එක use කරලා තියෙන්නේ universal gates කියලා අපිට කියනවා. අපි දන්නවා මොකක්ද universal gate එකක් කියන්නේ කියලා. A gate that can be used in creating the functionality of all the basic logic gates. ඕකනේ අපි universal gate එක කියලා කියන්නේ. එතකොට universal gates දෙකක් අපි දන්නවා NAND gate එක සහ NOR gate එක. ওই දෙක තමයි අපි universal gates කියලා කියන්නේ. ඉතින් බලමු මෙතන universal gate combination එකෙන් මේ circuit එකෙන් මොකද්ද create වෙන්නේ කියලා. මේක අහන ප්‍රශ්න තමයි the above circuit is equivalent to මොන gate එකටද මේ logic combination එක logic gate combination එක සමාන වෙන්නේ කියලා අහන්නේ. අපි ඇදලා බලමු circuit එක. NAND gates තමයි use කරලා තියෙන්නේ. ඔය විදිහේ combination එකක් අරන් තියෙන්නේ. එතකොට මේක අපි A B කියලා මේ inputs ගත්තා. ඉතින් අපි දැන් consider කරොත් මෙතන අපි දන්නවා universal gate එකක් විදිහට NAND gate එක ඔය විදිහට පාවිච්චි කරද්දී අපිට හම්බ වෙන්නේ A bar කියන output එක. A dash කියන output එක. මෙතන B dash කියන output එක නෑ වගේම එතකොට මේකේ output එක අවසානයේ A dash dot B dash ඒ සම්පූර්ණ එකේ over නැත්නම් dash එකක් හම්බෙනවා. අපි දන්නවා මේක අපිට simplify කරන්න පුළුවන් අපේ rules use කරලා මේ ඇවිල්ලා තියෙන output එකට අපි De Morgan's theorem එක De Morgan's rule එක apply කරොත් අපිට හම්බෙනවා A double bar plus B double bar කියලා. ඒකට අපිට double complement law එක use කරනවා. use කරපුවම අපිට හම්බෙනවා ඔක equal වෙනවා A plus B කියන එක. අපි දන්නවා plus එකෙන් represent වෙන්නේ අපේ logic circuits වල OR gate එක. simple. तर මේකේ answer එක විදිහට අපිට දෙවෙනි උත්තරය ගන්න පුළුවන්. OR gate කියලා තියෙනවා තමයි ඒතර මේකේ උත්තරය වෙන්නේ. හරි. අපි ඊළඟ ප්‍රශ්නට යන්න. හරි. 12 වෙනි ප්‍රශ්නය. මුලින්ම හිස්තරක් තියෙනවා. is used for analog signal to digital signal conversion. Analog signal එකක් digital signal එකක් බවට convert කරන්න පාවිච්චි කරන method එක process එකට කියන නම. ඔව් අපි දන්නවා එක එක දැන් මෙතනදී අපි මේ networking පාඩමත් එක්ක බැඳිච්ච කැලලක් මේකදී අපි කතා කරන්නේ කොහොමද data එකක් signal එකක් එක්ක mix කරලා කොහොමද send එකේ ඉඳලා receiver ගාවට යන්නේ. මේකට අපි එක එක conversions කරන්න වෙනවා කියලා අපි දන්නවා. beta අපි signal වර්ග තියෙන analog digital ඔය අතර conversions වෙන්න ඕනේ. එතකොට අපි analog to digital conversion එක. අපි දන්නවා ඉතින්දී අපි use කරන process එක තමයි PCM නැත්නම් අපි කියන pulse code modulation. ඔය process එකෙන් තමයි අපි analog signal එකක් digital signal එකකට digital data එකකට convert කරලා simply ඒක signal එකකට convert කරන්න හැකියාව තියෙනවා. pulse code modulation මතක ඇත්නම් වල පොඩ්ඩක් ආය බලන්න රිවයිස් කරලා okay steps තුනක process එකක් නේ. අපි sampling, quantization, encoding කියන process තුනෙන් තමයි ඕක අපි conversion එක කරන්නේ. ඊට පස්සේ අපි analog to analog conversion එක ගැන කතා කරලා ඉතින් අපි ඒකට කියනවා මොකද්ද? modulation.
amplitude modulation, frequency modulation, phase modulation, AM, FM අපි දන්නවා. හරි. ඕක තමයි analog to analog. ඊට පස්සේ අපි digital to analog. නා අපි කියනවා digital data එකක් නැත්නම් digital data එකක් කොහොමද analog signal එකකට convert කරන්නේ කියලා. ඒක අපි කියනවා shift keying කියන process එක. පොඩි රිවයිස් කිරීමක් කරන්න මේ හැම දෙයක්. ඊට පස්සේ අන්තිමට digital to digital conversion එක අපි encoding කියලා කියනවා. ඒකේ ගොඩක් methods තියෙනවා encoding වල ගොඩක් කතන්දර. මේක ලොකු theory එකක් තියෙනවා. මම පොඩි summary එකක් දුන්නේ. ඒතකොට මෙතනදී අපි analog to digital conversion එක කරන්නේ pulse code modulation එක. අපේ උත්තරේ තුන්වෙනි උත්තරේ කියලා ගන්න පුළුවන්. 13 වෙනි ප්‍රශ්නය. A computer in a network is configured with the IP address 192.248.16.91 and the subnet mask 255.255.255.128. Which of the following IP address cannot be assigned to a computer in the same network? මේක අපි IP එකක් තියලා තියෙනවා ඒකම ඒ network එකේ subnet mask එක ඒ IP එකට අදාළ subnet mask එක අපිට තියලා තියෙනවා. අපිට කොහොමද මෙතනදී basic concepts ඔළුවේ තියාගන්න ඕනේ. එක network එකක තියෙන IPs ඔක්කොගෙම අපි දන්නවා network portion එක සමාන වෙනවා. දැන් අපි දන්නවා එතනදී IP එකක් කියන එක පොඩි කොටස් දෙකක එකතුවක් කියලා. network portion and host portion. ඔය දෙකේ එකතුවෙන් තමයි IP address එකක් හැදෙන්නේ කියලා අපි දන්නවා. එතකොට එක network එකක IPs ද කියලා අපිට හොයන්න පුළුවන්. ඒ IPs වල network portion එක check කරලා බලන්න. network portion එක සමාන නම් අපි කියන එකම network එකක IPs දෙකක් හෝ කීප එක අසමාන වෙනවා නම් ඒක වෙනස් networks කිහිපයක IPs කියලා අපිට identify කරන්න පුළුවන්. එතකොට මෙතනදී අපිට subnet mask එක තියලා තියෙන හින්දා අපිට මේ IP එකේ network portion එක identify කරන්න පුළුවන්. අපි බලුවොත් IP එක තියෙන්නේ 192.248.16.91 subnet mask එක තියෙනවා 255.255.255.128. ඒ කියන්නේ මේක network portion එක මේ IP එකේ network portion එක පළවෙනි ඔක්ටට්ස් 3 සහ අන්තිම ඔක්ටට් එකේ first bit එක වෙනකන් තියෙනවා. පැහැදිලිනේ? එකේව අපේ තියෙන්නේ ඒ ටික. පළවෙනි ඔක්ටට්ස් 3 මෙන්නේ එකේව 8 ගාන එනවා. ඒ වගේම 128 කියන එක අපි binary වලට convert කරලා 1 and 7 zeros. ඔහොම ඉන්නේ. එතකොට අන්තිම ඔක්ටට් එකේ first bit එක වෙනකන් network portion එක තියෙනවා. එතකොට මේ IP එක convert කරලා binary වලට මේකේ network address එක අපිට ගත්තා. ඉතින් අනිවාර්යෙන් මේ කොටස් තුන එහෙම වෙනවා. ඒ කියන්නේ 192.248.16 කියන කොටස ඔහොම වෙනවා. 91 කියන එක binary වලට convert කරලා ඉතින් first bit එක වෙන්නේ 0. මොකද first bit එක 1 වෙනවා නම් අනිවාර්යයෙන් 128 වලට වඩා වැඩි value එකක් වෙන්න ඕනේ. 128 වලට වඩා අඩු value එකක් කියන්නේ ඒක first bit එක අනිවාර්යෙන් 0 වෙනවා. එතකොට මේකේ network address එක ඔය වගේ එකක් කියලා අපිට ගන්න පුළුවන්. network portion එක මෙහෙමයි. එතකොට අපිට බලන්න වෙන්නේ මේ දීලා තියෙන අනිත් IP වලත් network portion එක මේකට සමානද අසමානද? මේ කියන්නේ following IP address cannot be assigned. ඒ කියන්නේ අසමාන IP address එක network portion එක අසමාන වෙන IP address එක මොකක්ද කියලා අපි බලන්න. එතකොට following octets තුන ගත්තී අනිවාර්යෙන් 192.247.16 කියන කොටස අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ network එකේ IP එකට. first answer එක ගත්තොත් 192.248.16 එක තියෙනවා. දෙවෙනි එකක් ගත්තොත් 192.248.16 තියෙනවා. 192.248.16 තුන්වෙනි එක තියෙනවා. හතරවෙනි එකේ 192.148.16 අපිට කෙලින්ම ආන්සර් එකක් විදිහට fourth එක එතනින් ගන්න පුළුවන්. fifth එක 192.248.16 එක එහෙමම තියෙනවා. අපි බලන්න ඕනේ දැන් first 3 octets වලින් බලපුවම අනිවාර්යෙන් හතරවෙනි ආන්සර් කරනවා. මේ ප්‍රශ්නේදී 2015 මේ ප්‍රශ්න පොඩි ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නය ඇතුලේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. උත්තර දෙකක් තියෙන ප්‍රශ්නයක් මේක. ඒකින්ද අපි දැනට කෙලින්ම ඔයාලට අනිවාර්යෙන් හතරවෙනි උත්තරේ ගන්න පුළුවන්. අපි බලමු හරි උත්තර අනිත් එකත් මොකක්ද කියන එක.
හතරවෙනි ඔක්ටට් එකේ මේ ඔක්ටට් එකේ වැලියු එක වෙන්න ඕනේ මේ network එකේම IP එකක් නම් තියෙනවා අනිවාර්යෙන් 1 ඉඳලා 127 අතර ඔය වැලියු එකක් අනිවාර්යෙන් තියෙනවා. ඔව් අපි නැත්නම් කියනවා 0 ඉඳලා 127 වෙනකන් අදාළ IP වැලියු එකක් තියෙන්න ඕනේ මේ හතරවෙනි ඔක්ටට් එකට. මොකද ෆස්ට් බිට් එක 0 නේ ඊටු බිට්ස් අතර ඕන එකක් වෙන්න පුළුවන්. ඔහොමනේ අපි කියන්නේ. එතකොට මේක IP range එක වෙන්න ඕනේ 192.248.16 0 to 192.248.16 127. එතනින් එහාට තියෙන වැලියු එකක් ගන්නද කියලා බලන්න. ෆස්ට් IP එක 192.248.16 161 161 කියන්නේ 127ට වඩා වැඩි අගයක්. ඒකත් අපිට උත්තරයක් විදිහට සලකන්න පුළුවන්. දෙවෙනි උත්තරය ගත්තොත් අන්තිම ඔක්ටට් එකේ තියෙන 78. ඒක තියෙන 0.127 අතර ප්‍රශ්නයක් නෑ. 110 ප්‍රශ්නයක් නෑ. පස්වෙනි උත්තරේ තියෙන 120. ඒකත් ප්‍රශ්නයක් නෑ. මම හිතන්නේ මේ හතරවෙනි උත්තරෙත් මම හිතන්නේ යාලට පොඩි වර්ගීමකින් වෙන්න ඕනේ ඒක ඇවිල්ලා තියෙන්නේ 148 කියන එක 248 කියන එකම ටයිප් කරන්න ගිහලා 148 වෙලා තියෙනවා වෙන්න ඕනේ. කොහොමත් එතකොට ඒකේ උත්තර දෙකක් අපිට ගන්න පුළුවන් පළවෙනි උත්තරය සහ හතරවෙනි උත්තරය. පැහැදිලි කියලා මම හිතනවා. හරි අපි 14 වෙනි ප්‍රශ්නේ බලමු. Some provinces in Sri Lanka currently issue revenue licenses for motor vehicles online. Which of the following is the correct business type for this service? तर මේ සර්විස් එක දෙන්නේ කවුද දෙන්නේ කාටද? ඒකයි අපි තේරුම් ගන්න ඕනේ. මේකේ ඒතකොට කියන්නේ revenue licenses. Revenue license එක කියන්නේ අපි කියන ආදායම් බලපත්‍ර වාහනවලනේ අපි අවුරුද්දෙන් අවුරුද්දට අලුත් කරන්න ඕනේ. ඔක online දෙන්න ක්‍රමයක් හදලා තියෙනවා කියලා කියන්නේ. ඒතකොට මේක දෙන්නේ කවුද? government එක. දෙන්නේ කාටද? consumers නැත්නම් citizens වල. ඒතර government එකෙන් citizen වලට දෙන service එක ගන්න මේක අපි කියනවා G2C. simple. හරි. අපි ඊළඟ ප්‍රශ්නට යමු 15 වෙනි ප්‍රශ්නෙට. Consider the following HTML element: input type text, name first name, max length 15. What is the effect of the attribute max length on this functionality of the element above? මේ input කියන element එකේ max length කියන attribute එකෙන් තියෙන effect එක මොකක්ද කියලා අහන්නේ. අපි දන්නවා input මේකත් එක්ක type එක දීලා තියෙන text. ඒතර මේක text box එකක් වෙන්න ඕනේ. name එකක් තියෙනවා ඒක variable එකක value එක access කරලා තියාගන්න අපි use කරන නම max length. මොකද්ද මේ max length කියන්නේ? max length කියන්නේ අපිට ඒ අදාළ text box එකට insert කරන්න පුළුවන් උපරිම characters ප්‍රමාණය. max length කියන්නේ ඒක. අපිට පෙන්නන characters ප්‍රමාණය select කරන්න අවශ්‍ය නැහැ. ඒක අපිට limit කරන්න අවශ්‍ය නම් max length නෙමෙයි අපි ඒකට පාවිච්චි කරන්නේ. ඒකට පාවිච්චි කරනවා size කියන attribute එක. size කියන attribute එකට value එකක් දුන්නොත් ඒ ප්‍රමාණය තමයි ඒ අදාළ අපේ text box එකේ පෙන්වන්නේ අපිට ඒ ප්‍රමාණය විතරයි. 4 5 6 කැමති value එකක් එක set කරනවා. max length කියන්නේ දිග characters ප්‍රමාණය 15 වලට limit කරන්න ඕන. It should be less than or equal to 15. ඒකයි max length කියලා කියන්නේ. ඒතර මේකේ උත්තර තියෙනවා අපි වෙනුතින් it sets the length of the text box to 15 pixels. Pixels කතන්දරයක් කොහොමද නැහැ. It sets the length of the text box to 15 characters. Length එක හදන්න අපි use කරන size attribute එක. It displays maximum of 15 characters in the text box. නෑ ඒකත් වැරදි. The display scrolls to the right after typing 15 characters. නෑ. It allows to type maximum of 15 characters into the text box. අන්න උත්තරේ. පැහැදිලි හරිම පහසුයි. හරි. ඊළඟ ප්‍රශ්න බලමු. ඒකත් HTML වලින් මම අහලා තියෙන. Consider the following HTML element a href. A කියපුවම අපි දන්න anchor tag එක href කියන්නේ hyperlink reference එක. මොකද්ද refer කරන්නේ? ඒකේ තියෙන attributes.html ඒකම තියෙන target කියලා attribute එක. target එක equal කරනවා underscore blank කියන value එක.
ඒතර attributes කියන එක තමයි ඒතර user ට display කරන්නේ. ඒක click කරද්දී මොකක්ද වෙන්නේ? The value of the attribute target in the above specifies that the linked document attributes.html should be opened in target කියන attribute එකෙන් මොකද්ද කරන්නේ කියලා මෙතනදී අහනවා. So target කියන attribute එකෙන් කරන්නේ මොකද්ද? මේ click කරන link එකේ අදාළ document එක නැත්නම් resource එක open වෙන්නේ කොහෙද කියලා කියනවා. So target attribute එකට අපිට දෙන්න පුළුවන් values කීපයක් තියෙනවා. අපි මෙතන දීලා තියෙන underscore blank එක use කරන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා underscore self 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 underscore self. තව තියෙනවා underscore talk තියෙනවා. underscore parent තියෙනවා. ඔය වගේ values කීපයක් අපිට use කරන්න පුළුවන්. underscore blank කියන්නේ අලුත්ම tab එකක හෝ අලුත්ම window එක මේක open වෙන එක. underscore self කියන්නේ අනිත් පැත්තට අපි කියනවා මේ ඉන්න tab එකේම window එකේම නැත්තම් ඉන්න frame එකේම frame කියන concept එක use කරලා තියෙන ඒ frame එකට අදාළව අපිට කතා කරන්න පුළුවන් underscore self. underscore top කියන්නේ මේ frame එකේ ඉහළ මට්ටමේ ඊළඟ ඉස්සරහා level එකේ frame එකේ open වෙන ඉහළම මට්ටමේ ඇත්තටම main window එකේ කියන වගේම කතාවක් තමයි ඒක top කියන්නේ. frames use කරනවා තමයි ඒක use කරන්නේ. parent කියන්නේ underscore parent කියන්නේ මේකට ඉහළ level එකේ frame එකේ මේක open කරන්න කියන එක. clear. ඒතර මෙතනදී underscore blank කියලා තියෙන්නේ ඒ කියන්නේ a new tab or window. first answer. කෙලිම answer ගන්න බලන්න. first answer තමයි හරියට. අලුත් tab එකක හෝ window එකක තමයි මේක open වෙන්න ඕනේ. underscore blank කියලා තියෙනවා. පහසුයි. හරි. අපි ඊළඟ ප්‍රශ්නයට යමු. 17 වෙනි ප්‍රශ්නය. CSS වලින් අහලා තියෙන්නේ cascading style sheets. What is the correct CSS rule to set the background color of a web page to yellow? Background color එකක් මේ change කරන්න යනවා. CSS වල අපි styles දෙන විදිය පොඩි rule එකක් තියෙනවා structure එක. අපි කියනවා මුලින්ම තියෙන්න ඕනේ select එක මොකක්ද කියලා තියෙන්න ඕනේ. ඊට පස්සේ property එකයි colon එකයි ඒ property එකේ value එක මොකක්ද කියන එකයි semicolon එකයි. ඕක තමයි structure එක අපි follow කරන්නේ. මුලින්ම අපි බලමු ඔය structure එක follow කරලා තියෙනවද answers වල කියලා. පළවෙනි answer එක body හරි අපි select එක තියෙනවා. ඊට පස්සේ curly brackets use කරලා තියෙනවා. curly brackets දෙක ඇතුලේ තියෙනවා body dash color. colon එක use කරලා තියෙනවා yellow කියන value එක දෙපැත්තේ inverted commas use කරලා තියෙනවා. මෙතන body dash color කියන එක අපි සාමාන්‍යයෙන් use කරන්නේ නැහැ background color. background color එකක් නම් CSS වල අපි use කරන්නේ background dash color. මේකේ අයිත් එක yellow කියන value එක දෙකට inverted commas use කරලා තියෙනවා. මේක අනිවාර්යයෙන්ම internal or external CSS use කරලා තියෙන්නේ. එතකොට අපි දන්නවා inverted commas කොහොමත් values වලට use කරන්නේ නැහැ. එතකොට ඒක පළවෙනි උත්තරේ වැරදි. දෙවෙනි උත්තරේ body BG color. BG color අපි use කරන්නේ HTML වල. CSS වලදී අපි BG color use කරන්නේ නැහැ. එතකොට ඒකත් අපිට අයින් කරලා දාන්න පුළුවන්. තුන්වෙනි උත්තරේ body background dash color colon yellow. ඔන්න උත්තරේ. අපි property එක මේකේ property එක දෙන්නේ background dash color. ඕකෙන් තමයි web page එක background එක නැත්නම් body එකේ background එක නැත්නම් ඕනම දෙයක ඕනම select එකක background color එක change කරන්නේ ඔය property එකේ. අපි හතරවෙනි උත්තරෙත් බලුවොත් ඒකේ තියෙන්නේ BG color කියන එක ඒක කොහොමත්ම වැරදි. අනිත් එක equal sign එක use කරලා තියෙන්නේ property එකයි value එක අතර කොහොමත්ම වැරදි. පස්වෙනි උත්තරේ background dash color equal equal sign එක වැරදි. උත්තරේ උතර තුන්වෙනි එක කියලා අපිට ගන්න පුළුවන්. හරි 18 වෙනි ප්‍රශ්නය. Which of the following statements is correct with respect to the transmission control protocol? TCP and UDP. අපි දන්නවා මේ දෙකම අපේ OSI architecture එකේ transport layer එකේ වැඩ කරනවා. TCP කියන එක අපි කියනවා connection oriented reliable protocol එකක් කියලා. UDP එක එහෙම නෙමෙයි. connectionless. ඒකේ connection එකක් create කරන්න unreliable. ඒකේ reliability එකක් නැහැ. data හරියට send වෙයිද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. speed එක හැබැයි UDP එකේ වැඩි TCP එකේ speed එක අඩුයි. හැබැයි reliability තියෙනවා. අනිවාර්යෙන් data එක යනවා කියන එක අපි දන්නවා.
එතකොට අපි HTTP emails වලට වගේ දේවල් වලට අපි TCP use කරනවා. UDP use කරන ස්පීඩ් එක වැදගත් වෙන ඒවාට. අපි DNS එකත් එක්ක communications ඊට පස්සේ voice over internet protocols අපි voice calls over internet නේ. calls වලදී වගේ අනිවාර්යෙන් UDP use කරන්න ඕනේ. මොකද ඒතර ස්පීඩ් එක අපිට ගොඩක් වැදගත්. reliability වලට දැන් අපි voice call එක අපි දන්නවා data loss එකක් තියෙන්නත් පුළුවන්. data loss එකක් තියෙනවා. ඒකට ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි HTTP අපි web එක access කරද්දී data loss එකක් තිබුණොත් web page එක හරියට load වෙන්නේ නැතු යනවා. email වල data loss එකක් තියෙන්න බෑ. ඒකට ඒවට TCP use කරන්න ඕනේ. අපි answers වලට කියලා බලද්දී TCP is a network layer protocol. වැරදි අපි දන්නවා transport layer එකේ TCP use කරන්නේ. TCP guarantees that each byte sent is received at the receiver. Yes. ඒක reliable communication protocol එකක් කියලා අපි කිව්වා. ඒකට ඒක හරි. Third answer, only one application at a time can use TCP in a computer. නෑ. ඒක දෙක තුනක් එකපාර use කරන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. HTTP uses TCP. Yes, ඒකත් හරි answer එකක්. මේකෙත් අතර answers දෙකක් තියෙන ප්‍රශ්නයක්. අපි කිව්වා HTTP අපේ reliability තියෙන්න ඕන. ඒකට TCP තමයි එතන use කරන්න ඕනේ. TCP uses user datagram protocol as the TCP කියන්නේ වෙනම protocol එකක්, UDP කියන්නේ තවත් protocol එකක්. ඒතර answers දෙකක් මේකේ තියෙනවා, second එක සහ fourth එක. හරි. අපි 19th question එකට යන්. ඒකත් networking lesson එකේ question එකක්. A LAN uses the subnet mask 255.255.240. How many different IP addresses can be assigned to devices in this LAN? So මේකේ අපේ network portion එක අපි identify කරන්න පුළුවන් දීලා තියෙන subnet mask එකේ 255.255 කියන්නේ අපි දන්නවා 1 240 කියන්නේ 1.4යි 0.4යි. එතකොට network portion එකේ තියෙනවා පළවෙනි bits 20 වෙනකන් 1.8 තුන්වෙනි ඔක්ටට් එකේ 1.4ක්. ඒ කියන්නේ පළවෙනි bit 4යි. එතකොට එක දිගට 1.20ක් තියෙනවා කියන්නේ network portion එකේ bits 20ක් තියෙනවා. host portion එක එතකොට bits 32 20 ගියම 12ක් ඉතුරු වෙනවා. එතකොට මේකදී අහන්නේ how many different IP addresses can be assigned to devices in this LAN. මේකේ different IP addresses කීයක් devices වලට assign කරන්න පුළුවන්ද කියලා අහනවා. එතකොට අපි host portion එකේ bits 12ක් තියෙනවා නම් how many different IP addresses can be created? 2 to the power 12, which means අපි දන්නවා 2 to the power 10 කියන්නේ 1024 sorry, 2 to the power 11 කියන්නේ 2048 කියලා ගන්න පුළුවන්. 2 to the power 12 කියන්නේ 4096. මේකේ පොඩි වචනයක් කියනවා. How many different IP addresses can be assigned to devices in this LAN? මේකේ devices වලට use කරන බං නැත්නම් usable IPs කොච්චරද කියලා අහන්නේ. මේකේ IPs මෙච්චරක් තිබුණාට මේකේ usable IPs තියෙන්නේ -2. ඒ කියන්නේ 4094. මොකද අපේ network address එක සහ broadcasting address එක අපිට මෙතනින් අයින් කරන්න වෙනවා. Clear today? So the usable IPs, the number of usable IPs is 4094. Alright. 20th question. Which of the following statements is correct with respect to routing in the network? There can be most one router in any given LAN. එකම LAN එකක එක route එකයි තියෙන්න පුළුවන්. එහෙම rule එකක් නැහැ. අපිට routers දෙක තුනක් වුණත් use කරන්න පුළුවන්. ඒක local area network එක. ප්‍රශ්නයක් නැහැ. local area network එක කියන්නේ අපි එක route එකකින් create වෙන network එකක් නෙමෙයි. geographical area span එක අනුව තමයි අපි land man WAN කියලා define කරන්නේ. તો local area network එකක routers දෙක තුනක් තියෙන පුළුවන් ප්‍රශ්නයක් නැහැ. okay. Second one, a router can have more than one network interface. Of course, we use routers for mainly for two purposes. අපි කියනවා networks දෙකක් connect කරන්න අපි router එක use කරනවා. ඒ වගේම it shows you the best route for a data packet to take. Data packet එකට යන්න ඕන හොඳම පාර පෙන්නන ඒ වගේම networks දෙකක් connect කරනවා එකට.
So it should have more than one network interface. පැහැදිලිද? එතකොට ඒ answer එක අපිට ගන්න පුළුවන්. Third answer එක routing is a functionality of the transport layer. අපි transport layer එකේ නෙමෙයි routing තියෙන්නේ. ඒක තියෙන්නේ network layer එකේ. All routers function as HTTP proxies. ඒක proxy එකක් විදියට අපිට වැඩ කරන්න පුළුවන්. HTTP proxy එකක් විදියට වැඩ කරනවා කියලා අපිට එහෙම කියන්න බෑ. The internet does not need routing if all applications use TCP. Transmission control protocol ඕක අපි කිව්වා ඉස්සෙල්ලා. ඒක connection oriented protocol එකක්. connection එක create කරලා data එක send කරනවා නම් routers අවශ්‍ය නැහැ කියලා කියන්නේ. බෑ. networks අපිට create කරන්න අනිවාර්යෙන් route එක අපිට අවශ්‍යයි. networks link කරන්න අපිට route එක අවශ්‍යයි. TCP use කරා කියලා router එක අපිට අවශ්‍ය නැහැ කියලා කියන්න බෑ. ඔව් අර routing පැත්තට route එක හොයලා දෙන්න smart route එක අත්‍යවශ්‍ය නොවෙන්න පුළුවන් මෙතනදී. But you should have routers in order to function or to use other functionalities. 21 ප්‍රශ්න. Consider the following terms related to computer system. Malware, hardware, software, liveware. අපි දන්නවා malware or malicious software. ඒ අනවශ්‍ය software. අපේ viruses, අපේ trojans, adware ඔය වගේ දේවල් malware කියලා අපි කියන්නේ. ඊට පස්සේ hardware කියන අපි දන්නවා tangible components of the system නේ. අපිට පේන්න තියෙන අල්ලන්න පුළුවන් system එකේ components. software අපේ මෘදුකාංග කියලා අපි සිංහලෙන් කියනවා. ඒවා ටික අපේ computer system එකේ කොටස්. liveware කියන්නේ computer එකේ විදිහට use කරන පුද්ගලයා. හරි. Which of the above are basic components of a computer system? Hardware, software, liveware. ඔය ටික තමයි computer system එකේ basic components කියලා අපි කියන්නේ. එතකොට answer එක වෙනවා B, C and D. හරි. 22nd question එක. In a public key encryption system, public key encryption කියපුවම ඒකේ අනිත් නමත් මතක තියාගන්න asymmetric key. The private key of a person X is given by the function priv X and public key is given by pub X. Public key encryption එකේ වෙන්නේ මොකද්ද ජීවිතේ? අපි යවන්න අවශ්‍ය නම් message එකක් ඒක encrypt කරනවා නම් public key encryption. ඉතින් අපි කරන්නේ receiver ගේ public key එකෙන් අපි ඒක encrypt කරනවා. ඒතකොට ඒක decrypt කරන්න පුළුවන් receiver ගේ private key එකෙන් විතරයි. අර security පොඩ්ඩක් වැඩි කරන්න අපි public key encryption නැත්නම් asymmetric key encryption use කරනවා. අපි statements එක බලමු. Pub X is used to encrypt a message that can only be decrypted using priv X. අර කියපු කතන්දර. Yes. ඒක හරි. Pub X is used to sign a message to be sent to X. sign කරන්නේ encryption. A message encrypted using pub X can be decrypted using pub X. නෑ. අපි කිව්වේ pub X එකෙන් encrypt කරනවා priv X එකෙන් තමයි decrypt කරන්න. හරි. එතකොට මේ statements වලින් A එක විතරයි අපිට correct statement එක විදිහට ගන්න පුළුවන්. 23rd question එක. Consider the following statements regarding a server with the domain name www.bogus.lk. The server www.bogus.lk can be located anywhere in the world. Yes. Server එකක්. ඒක online තියෙන ඒක domain name එකක් තියෙනවා. ලෝකේ ඕන තැන ගිහින් ඒක access කරන්න පුළුවන්. www.bogus.lk must be a web server. ඒක කියන්න බෑ. web server එකක් වෙන්න පුළුවන්, mail server එකක් වෙන්න පුළුවන්, ඕනම server එකක් වෙන්න පුළුවන් මේක. domain name එක .lk නැත්නම් bogus.lk කියලා තිබුණාට ඒක අපිට කියන්න බෑ මේක අනිවාර්යෙන් web server එකක් කියන එක. අපි gmail.com කියලා තියෙනවා. ඒක mail server එකක්. ඒක අපිට අනිවාර්යෙන් කියන්න බෑ. The domain names www.bogus.lk and www.bogus.com can be resolved to the same IP address. ඒක කරන්න පුළුවන්. අපි domain names දෙකක් කරන් එකම IP එකට link කරන්න පුළුවන්. connect කරන්න අපිට හැකියාවක් තියෙනවා. ඒතර මේකේ answers අපිට A and C කියලා ගන්න පුළුවන්. මේකේ අර මේ marking scheme එකේදී දැන් C එක සමහර විට පොඩ්ඩක් ඒක clear මදි වගේ හින්දා A එකට විතරක් කියලා දාලා තියෙන answers වලට උත්තර වලට අපි ලකුණු දීලා තියෙනවා. හරි.
අපි ඊළඟ question එකට යමු 24th එක. Consider the following statements about computer programming languages. The processor of a typical computer can understand and execute only the machine language of that processor. Processor එකට තේරුම් ගන්න පුළුවන් ඒ computer එකේ machine language එක විතරයි කියලා කියනවා. ඒ process එකේ machine language එක විතරයි. Yes. Machine language අපි කියනවා it depends on the machine. It depends on the computer, on the processor. तर ඒ machine language කියවන්න පුළුවන් ඒ අදාළ machine එකට විතරයි කියලා කියනවා. The process of a typical computer can understand and execute any machine language. නෑ වැරදි. ඒ machine එකේ language එක විතරයි. The processor of a typical computer can understand and execute any program in any assembly language. නෑ. Assembly language එකත් අපි කියනවා එක machine dependent කියලා කියනවා. මොකද assembly language එකේ අපි memory locations ඒ වගේ දේවල් use කරලා ඒක machine එක මත depend වෙනවා. The process of a typical computer can understand and execute any program in Python language. Yes, Python is a high-level language, but the processor cannot understand. The processor directly cannot understand the codes written in Python language. It should be converted back to machine language. Otherwise, it won't understand anything. एक machine language එකට convert කරොත් තමයි ඒක තේරුම් ගන්න හැකියාවක් තියෙන්නේ. නැත්තම් බෑ තේරුම් ගන්න බෑ. Python high level language එක වලට directly ඒ Python instructions එකට තේරුම් ගන්න හැකියාවක් නැහැ. එතකොට ඒකේ answer එක A only කියලා අපිට ගන්න පුළුවන්. අපි 25 වෙනි ප්‍රශ්නෙට යමු. Consider the following statements about the World Wide Web. It is a collection of interlinked hypertext documents accessed via the internet. Yes, internet එක හරහා අපි access කරන service එකක් එක්තරා විදිහට and it is a interlinked electronic documents අපි කියනවා. It is a protocol for distributing info. It is a protocol කියනවා නම් ඒක වැරදි. www කියන එක protocol එකක් නෙමෙයි. It was invented by the World Wide Web Consortium. No. It wasn't invented by World Wide Web Consortium, but it is managed by World Wide Web Consortium. But it was invented by Sir Tim Berners-Lee. A only answer, correct answer එක තියෙන මේකේ A only කියලා අපිට කියන්න පුළුවන්. 26th question එක. Consider the following statements on dynamic random access memory DRAM and SRAM. A. Registers are made of DRAM. Registers DRAM එකෙන් හදලා තියෙනවා. DRAM SRAM, what is the difference? DRAM එක dynamic RAM කියන එක අපි කියනවා it's periodically refreshed කියලා කියනවා. refresh කරනවා periodically. SRAM එකේ එහෙම දෙයක් නෑ. එතකොට මේකේ speed එක වැඩි එක SRAM එක. DRAM එක speed එක අඩුයි කියලා අපි කියනවා. එතකොට registers අපිට DRAM වලින් හදන්න බෑ. registers සාමාන්‍යයෙන් අපි කියන්නේ SRAM එකෙන් තමයි හදන්නේ කියලා. DRAM is faster නෑ ඒකත් වැරදි. DRAM is more dense than SRAM. Yes. density එක වැඩි DRAM එකේ SRAM එකට වඩා. ඒක හරියි. तर answer එක C only කියලා අපිට ගන්න පුළුවන්. 27th question එක. ABC Holdings is a manufacturing organization in Sri Lanka which has its head office in Japan. What is the most convenient method to conduct weekly progress review meetings between the local staff in Sri Lanka and the senior management team in Japan? Make me 2015 වල paper එකක් එක්ක බලමු දීලා තියෙන answers. Telephone calls කොහොමත්ම effective efficient නෑ. Skype, yes. Skype කියන එක අපි දන්නවා ඒකනේ video conferencing software එකක්. ඒකකින් අපිට weekly meetings තියන්න පුළුවන්. Email meetings වලට කරපෙන්නේ නැහැ. SMS no, YouTube no. Meeting එකක් නෝ අපිට Skype තමයි හොඳම මේ වලින් හොඳම ක්‍රමය. 28. Consider the following statements. Make a flow chart එකක් එක්ක අපිට දීලා තියෙන questions. This algorithm takes only a single input. Penalty මෙතනදී ඔයාලට flow chart එක බලා ගන්න පුළුවන්. මේකේ input එකයිද තියෙන්නේ. Read a value for x කියලා මුලින්ම input එකක් තියෙනවා. ඊට පස්සේ read a value for y. Repeatedly තියෙනවා. Not just a single input. ඒක වැරදි. B එක. This algorithm does not have any repetition. Is n equals x
no වෙච්ච ගම n equals n plus 1 වෙලා ආය repeatedly execute වෙනවා. that is a repetition. එක selection එකක් නෙමෙයි, ඒක repetition එකක්. repeatedly execute වෙනවා. ඒක repetition එකක් නෑ කියන එක වැරදි. If the user inputs -1 for x, the algorithm will not terminate. Read a value for x, then the -1 to nothing, n equals 1, t equals 0. Read a value for y. Oh, දිගටම යනවා. ඒ වෙලේ terminate වෙන්නේ නැහැ. ඊට පස්සේ t equals t plus y, n then read a value for x, x equals -1 nothing. ඊට පස්සේ මෙතන repetition එක වෙන්නේ n equals x nothing, t equals t plus y, n equals n plus 1. හැම වෙලෙම n වලට එකක් add කර යන්නේ. n වල value එක එතකොට x වලට සමාන වේද? -1 tx නෑ, 1 2 3 4 5 ඔහොම යනවා ඕන තරම්. මේක unending loop එකක් නේ. මේක සදාකාලිකව run වෙන loop එකක් වෙනවා. මේක ඒතර කවදාවත් නවතින්නේ නැහැ. will not terminate. Yes, that is true. When the user inputs 1 for x, the algorithm will not terminate till the user enters another value. දැන් x equals 1 උනාට user ගෙන් ආය input එක ගන්න read a value for y කියලා මැද්දේදී. ඊට පස්සේ තමයි n වල value එක x ට සමානද කියලා check කරන්නේ. ඔව් එතනින් සමාන වෙන හැබැයි තව value එකක් enter කරලා ඉවරයි. එතකොට CD statements දෙකම correct statements දෙක අපිට ගන්න පුළුවන් මේ algorithm එකට අනුව. 29th question එක. The algorithm represented by the flowchart is considered as a poor algorithm because it does not terminate for some input values. Yes, අපි අර දැක්ක ඉස්සෙල්ලා -1 ඒ වගේ value එකක් දුන්නොත් ඒක check කරන ප්‍රශ්න නැහැ. -1 වගේ value එකක් දෙන්න බෑ කියන එකනේ. අපිට ඒක check කරන්න පුළුවන්. if අපිට selection එකක් දාලා ඒක කරන්න පුළුවන්. නැත්නම් repetition එක ඇතුළේම. ඔව්. ඒතර මේක ඒ විදිහට බලද්දී poor algorithm එකක් කියලා අපිට කියනවා. minus values ඔක්කොටම මේක terminate වෙන්න නැතුව ඩිගටම run වෙනවා කියලා. contain finite number of steps. ඒක ප්‍රශ්නයක් නෑනේ. Specify එතකොට අපිට answer එක ඇවිල්ලා ඉවරයි දැන්ටමත් අපි නිකන් බලමු අයිතිව ටික. Specify the next step to be performed at least for a one step of the algorithm. Does not specify again. මේක එහෙම ප්‍රශ්නයක් නෑ. specify කරනවා හරියට මොකද්ද වෙන්නේ කියලා. Consist of sequence of steps. Does not consist of sequence of steps. මේකේ sequence එකක් තියෙනවා, ඒක ප්‍රශ්නයකුත් නෑ. Contain any variable type declaration. කොහොමද අපි flowcharts වල variable type declarations දාන්නේ නැහැ. flowchart එක අපි කියනවා layman's language එකක්. සාමාන්‍ය මනසෙට උනත් තේරුම් ගන්න පුළුවන් එකක් තමයි flowchart එක. ඒකට එතෙන්දී variable declarations මොකද්ද type එක declare කරන ඒවා කිසි දෙයක් නැහැ. answer එක first one කියලා අපිට ගන්න පුළුවන්. 30th question එක. The algorithm terminates for input value 5 directly කියනවා ඒක පැත්තට කියනවා when the values 0, 5, 4 are given as input one after the other. 0 කියලා දුන්නොත් මුලින්ම x වලට 0 කියලා දෙන්නේ. ඒතර x වලට 0 කියලා දුන්නොත් මේක terminate වෙන්නේ නැති loop එකක් වෙනවා. ඒක terminate වෙන්නේ නැහැ. Third එක by printing the value 5 when it is given the input values 2, 5, 4 one after the other. 2 කියලා x වලට දුන්නොත් values දෙකක් ඒකට input කර ගන්න ඕනේ. 5 4 කියන values උන්තින් 5 plus 4 එතකොට මේකේ එන්නේ දෙන values වල user input කරන values වලට total එක calculate කරන කන්න වෙන්නේ. ඒතකොට මෙතන 5 plus 4 කියන එක 9 කියලා තමයි මේකේ display වෙන්න ඕනේ. මේක යා කියන්නේ 5 කියලා display කරනවා කියලා. ඒතකොට උත්තරේ ඒකත් අපිට ගන්න බෑ. By printing the value 4 when it is given the input values 2 5 4 නෑ ඒකත් වැරදි. අපි බැලුවා ඒ values ටික තමයි ඉස්සෙල්ලා දුන්නේ. ඒතර values දෙකක් input කරද්දී ඒ දෙකේ addition එක summation එක තමයි ගන්න ඕනේ. sum එක 9 කියලා display වෙන්න ඕනේ. By printing the value 9 when it is given the input values 2 5 4 one after the other. Yes, that is the correct one. 2 5 4 දුන්නොත් inputs දෙකක් ගන්නවා. ඒ දෙන values දෙකේ addition එක ගන්නවා. 2 5 4 5 plus 4 is 9. then output එක මේක print කරන්නේ t එක t කියන්නේ total එක නැත්නම් අර numbers වල එකතුව
9 කෙනෙකු එකතුව ඩිස්ප්ලේ කරනවා. සිම්පල් ඇල්ගොරිතම් එක. හරිම සිම්පල් දෙයක්. මේවා ඇල්ගොරිතම්ස් ස්ටෙප් බයි ස්ටෙප් කියලා තේරුම් ගන්න මොකක්ද වෙන්නේ දෙන values insert කරලා බලන්න ඒ variables වලට මොකක්ද වෙන්නේ කියලා. හරිම සිම්පල් මේ ඇල්ගොරිතම්ස්. හරි. අපි අදට මෙතනින් නවත්වමු. ඒතර අද අපි දවසේ ඩිස්කස් කරේ 2015 A level ICT paper එකේ 11 වෙනි MCQ question එකේ ඉඳලා 30 වෙනකම්. ඒතර ඒව ටික ඔක්කොම පැහැදිලි කියලා මම හිතනවා. මොනවාරි ප්‍රශ්න තියෙනවාට comment section එකේ use කරන්න පුළුවන්. අපි ඊළඟ දවසේ ඊළඟ part එකකින් අපි අවසාන questions 20 අපි 31st to 50th questions අපි discuss කරන්න බලාපොරොත්තු වෙනවා. හැමෝම පරිස්සමින් අපි ඊළඟ දවසේ ඊළඟ session එකකින් හම්බ වෙමු. එහෙනම් good luck.